Hello guys, ResourceICT YouTube channel එකට ඔයගලන් හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ව හම්බ වෙන්නේ අලුත් වීඩියෝ ටියුටෝරියල් එකක්. ඉතින් මේ වීඩියෝ ටියුටෝරියල් එක පුරාවටම මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා evolution of the computer, fundamentals of the computer and the basic functioning of the computer කියන මාතෘකා කිහිපය. ඉතින් ඇත්තටම මේ වීඩියෝ එකේ අද කතා කරන්නේ මම කම්පියුටර් එකේ හිස්ටරි එක ගැන, පරිගණකයේ ඉතිහාසය ගැන. ඉතින් අපි වීඩියෝ එකට යන්න කලින් ඔයගලන්ට මතක් කරනවා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. එතකොට ඔයාලට මේ වගේ videos මම upload කරාම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒත් එක්කම like කරන්න, comment එකක් දාන්න කියලා මතක් කරනවා. හරි, අපි යමු වීඩියෝ එකට. කම්පියුටර් හිස්ටරි එකත් ඊරාස් කිහිපයකට බෙදෙනවා. ඒ කියන්නේ විවිධ යුගයන් වලට මේකත් වෙන් කරන්න පුළුවන්. දැන් අපි ශ්‍රී ලංකන් හිස්ටරි එක ගැන කතා කරොත් අපේ ශ්‍රී ලංකන් හිස්ටරි එකත් අපිට එක යුගයන් වලට එහෙම නැත්නම් ඊරාස් වලට වෙන් කරන්න පුළුවන්. අන්න ඒ වගේ කම්පියුටර් හිස්ටරි එකත් අපි 4 main eras ප්‍රධාන යුගයන් 4කට වෙන් කරනවා. ඉතින් පළවෙනි එකට අපි කියනවා pre-mechanical era කියලා. 1450ට කලින් යුගය තමයි pre-mechanical era කියන්නේ. ඉතින් pre-mechanical era එකේදී මොනවද නිර්මාණය වුණේ? ඊළඟට දෙවෙනි යුගයට ආවහම mechanical era. 1450 සිට 1840 වෙනකම් මේ යුගයේ මොනවද නිර්මාණය වුණේ? ඔන්න ඔය ආකාරයෙන් අපි එක එක යුගයන් වලදී නිර්මාණය වෙච්ච devices ගැන ඉස්සරහට වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් මෙතනදී අපි කතා කරන්නේ ඉස්සෙල්ලාම ප්‍රධාන eras 4ක් තියෙනවා. pre-mechanical era, mechanical era, electromechanical era, electronic era කියන එක. ඉතින් දැන් අපි මේ යුගයට අයිති වෙන්නේ electronic era එකට. 1940 වලින් පස්සේ අද වෙනකම්ම අපි ඉන්නේ electronic era එකේ. හරි. අපි යමු එහෙනම් මේ devices මොනවද? මේ එක එක යුගයන් වලදී නිර්මාණය වුණු devices මොනවද කියලා එකින් එක බලන්න. ඉතින් අපි පටන් ගන්නවා pre-mechanical era එකෙන්. pre-mechanical era එකේ නිර්මාණය වුණු device එකක් තමයි abacus එක කියලා කියන්නේ. abacus එක කියලා අපි සිංහලෙන් කියනවා. ඒත් එක්කම ඔයගලන් මේ device එක නම් ගොඩක් අය දැකලා ඇති කියලා මම හිතනවා. ඔයගලන් දැකලා ඇති පොඩි ළමයි සෙල්ලම් කරන්න මෙන්න මේ device එක පාවිච්චි කරනවා. මේක අපි අදටත් ළමයින්ට basic maths උගන්වනකොට ගොඩක් primary grades වලදී මේ device එක පාවිච්චි කරනවා. ඉතින් මේකෙදි abacus එක නිර්මාණය කරන්නේ චීන ජාතිකයෝ. And this abacus is the first calculating device. හරි. අපි යමු ඊළඟට mechanical era එකට. pascaline නිර්මාණය වෙන්නේ mechanical era එකේ. කියන්නේ දෙවෙනි era එක. 1450 සිට 1840 දක්වා කාලය තුල තමයි මේ pascaline එක නිර්මාණය වෙන්නේ. Blaise Pascal නිර්මාණය කරපු මේකට අපි adding machine කියලා කියනවා. මේකෙදි ඇත්තටම addition and subtraction තමයි මුලින්ම කරන්න පුළුවන් උනේ. pascaline තවදුරටත් වැඩි වර්ධනය කරලා ඒකට විවිධ කොටස් එකතු කරලා step record එක නිර්මාණය කරනවා Gottfried Wilhelm විසින්. එතකොට දැන් මේ step record එකට addition, subtraction, division, multiplication කියන හතරම කරන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම mechanical era එක ගැන කතා කරද්දී විශේෂයෙන් කියන්න ඕනේ මේ mechanical era එකේ devices වල mechanical parts දකින්න ලැබෙනවා. right. ඊළඟට අපි යමු analytical engine and difference engine. හරි. analytical engine and difference engine කියන දෙකත් නිර්මාණය වෙන්නේ mechanical era එකේ. ඒකත් අයිති වෙන්නේ දෙවෙනි era එකට mechanical era එකට. මේ devices දෙකම නිර්මාණය කරන්නේ Charles Babbage විසින්. ඉතින් difference engine එක තමයි Charles Babbage මුලින්ම නිර්මාණය කරන්නේ. ඉන්පසුව analytical engine එක නිර්මාණය කරනවා. ඉතින් Charles Babbage කිව්වම ඔයගොල්ලෝ හැමෝම දන්නවා මේ Charles Babbage තමයි father of computer. පරිගණකයේ පියා විදියට අපි හඳුන්වන්නේ ඔහුව තමයි. ඊළඟට මෙතනදී ඔයාලට දැනගන්න තවත් කරුණක් තියෙනවා. ඒ තමයි Charles Babbage විසින් නිර්මාණය කරපු analytical engine එකට program එකක් හදන්නේ Madam Ada Augusta Lovelace. ඉතින් අපි Madam Ada Augusta Lovelace හඳුන්වනවා first programmer විදියට. ඊළඟට අපි යමු electronic valve.
ඉලෙක්ට්‍රොනික් වැල්ව් එක අයිති වෙන්නේ ඉලෙක්ට්‍රොමෙකැනිකල් ඒරා එකට. ඒ කියන්නේ තුන්වෙනි ඒරා එක. ඉලෙක්ට්‍රොමෙකැනිකල් ඒරා. ඉතින් ඉලෙක්ට්‍රොමෙකැනිකල් ඒරා එකේදී ෆොරස්ට් කියන පුද්ගලයා විසින් නිර්මාණය කරනවා ඉලෙක්ට්‍රොනික් වැල්ව් එක. ඒත් එක්කම ඊළඟ නිර්මාණය තමයි ඉලෙක්ට්‍රොමෙකැනිකල් ඒරා එකේ අපිට හම්බ වෙන ඔටෝමැටික් සීක්වන්ස් කන්ට්‍රෝල්. එහෙම නැත්නම් මාක් 1 කියන නිර්මාණය. මේක නිර්මාණය කරන්නේ හවර්ඩ් ඒකන් විසින් 1939 දී. ඉතින් අපි මේකට කියනවා ෆස්ට් ඔටෝමැටික් කම්පියුටර් එක කියලා. ඊළඟට මෙතන තියෙනවා පංච් කාඩ්. පංච් කාඩ් අපි සිංහලෙන් කියනවා සිදුරුපත් පද්ධතිය කියලා. ඉතින් මෙම පංච් කාඩ් සංකල්පය පාවිච්චි වෙනවා චාල්ස් බැබේජ්ගේ ඇනලිටිකල් එන්ජින් කියන උපකරණයේදී. මෙතනදී වෙන්නේ මේ ඔයගලන්ට පේනවා ඇති වම් පසින් තියෙන පින්තූරය මෙන්න මේ ඩිවයිස් එකෙන් පංච් වෙනවා මේ කාඩ්ස් ටික. එතකොට මේ පංච් වෙලා තියෙන හෝල්ස් වලින් තමයි අපි මේකේ මොනවද මේ ලියලා තියෙන්නේ කියන එක තේරුම් ගන්න. මං හිතනවා මේ අපි කතා කරපු ටික ඔයගලන්ට පැහැදිලි ඇති කියලා. ඊළඟ ඒරා එක ඉලෙක්ට්‍රොනික් ඒරා එක. ඉලෙක්ට්‍රොනික් ඒරා එක අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරනවා. මොකද මේ ඉලෙක්ට්‍රොනික් ඒරා එකේදී තවත් කොටස් වලට මේක වෙන් වෙනවා. ඉලෙක්ට්‍රොනික් ඒරා එක ඔයගලන් අහලා ඇති ෆස්ට් ජෙනරේෂන්, සෙකන්ඩ් ජෙනරේෂන්, තර්ඩ් ජෙනරේෂන් ඔය ආදී විදියට තවත් කොටස් වලට වෙන් වෙනවා. ඉතින් අපි ඒ ජෙනරේෂන්ස් පිළිබඳව ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හැමෝටම මතක් කරනවා මගේ channel එක subscribe කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාන්න. ඔයගොල්ලෝ මොනවම හරි දෙයක් ඉගෙන ගත්තා නම් අලුතෙන් comment එකකුත් දාන්න කියලා මතක් කරනවා. හැමෝටම සුබ දවසක්.